කිසිම මහන්සියක් නැතුව බ්ලොග්ස් වලින් අසීමිතව සල්ලි හොයන්න පුළුවන් කියලා ඔයත් දැනගෙන හිටියේ නෑ නේද? එහෙනම් මේ වීඩියෝ එකෙන් මං අද ඔයාලට කියලා දෙනවා කොහොමද මේ බ්ලොග්ස් හදලා ලක්ෂ ගණන් මුදල් ඔයාගේ බැංක් ඇකවුන්ට් එකටම ගන්න කියලා. ඉතින් ඔයාලට මේ ගැන ඉගෙන ගන්න පොඩි ස්ටෙප්ස් ටිකක් තියෙනවා සම්පූර්ණ කරන්න. අපි බලමු මොනවද මේ ස්ටෙප්ස් කියලා. අපි මේ සඳහා මොබයිල් ඇප් එකක් හදලා තියෙනවා. මේ ඇප් එකේ අපි ඔයාලට කෝස් මොඩියුල් එකක් කරලා තියෙනවා. ඔයාලට කරන්න තියෙන්නේ අපේ මේ කෝස් එක අරගෙන මේ කෝස් එකේ කියලා දීලා තියෙන විදියටම පියවරෙන් පියවර පිළිවෙලට වීඩියෝස් නරඹලා බ්ලොග්ස් හදලා ඒ වලින් සල්ලි හොයන්න අදම පටන් ගන්න. ඉතින් අපේ මේ කෝස් එකත් එක්ක සම්බන්ධ වෙන්න පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ මම අපේ ඇප් එකේ ලින්ක් එක දාලා තියෙනවා. මේ ලින්ක් එකෙන් අපේ ඇප් එකට ගියාම ඔයාට මෙන්න මේ විදියට අපි කරලා තියෙන කෝස් ටික පිළිවෙලින් ඩිස්ප්ලේ වෙනවා. ඉතින් ඔයාලා මෙතනින් මෙන්න මේ බ්ලොග්ස් හදලා සල්ලි හොයමු කියන ඔප්ෂන් එක ක්ලික් කළාම ඔයාට මෙන්න මේ විදිහට මැසේජ් එකක් ඩිස්ප්ලේ වෙනවා. මෙතන ඔයාලගේ ඕනෑම දුරකථන අංකයක් ඇතුළත් කරන්න පුළුවන්. මොබිටෙල්, ඩයලොග්, හච් ඕනම දුරකථන අංකයක් ඇතුළත් කරලා subscribe now කියන මෙන්න මේ බටන් එක ක්ලික් කරන්න. එතකොට ඔයාගේ ඇතුළත් කරපු දුරකථන අංකයට පුංචි SMS code එකක් එනවා. ඒ කෝඩ් එක මෙතන ඇතුළත් කරාට පස්සේ අපේ මේ කෝස් එක ඔයාලට ලබා ගන්න පුළුවන්. ඉතින් මේ කෝස් එක ලබා ගන්න රුපියල් 10ක පුංචි මුදලක් ඔයාගේ ෆෝන් නම්බරෙන් කැපෙනවා. මෙහෙම ඔයාගේ දුරකථන අංකය ඇතුළත් කරලා සබ්ස්ක්‍රයිබ් කළාට පස්සේ ඔයාලට අපේ කෝස් එකේ වීඩියෝස් නරඹන්න ඇක්සස් ලැබෙනවා. ඉතින් අපි බ්ලොග්ස් වලින් සල්ලි හොයන ක්‍රමය ගැන විතරක් නෙමෙයි ඔයාලට කියලා දෙන්නේ. Facebook වලින්, WhatsApp වලින් වගේම තවත් ක්‍රම රැසක් ගැන කෝස් කරලා තියෙනවා. ඉතින් ඔයාලටත් කිසිම මහන්සියක් නැතුවම කොහෙවත් යන්නේ නැතුව ගෙදර ඉඳන්ම ලේසියෙන්ම මේ විදිහට සල්ලි හොයන්න පටන් ගන්න පුළුවන්. පහළ තියෙන ලින්ක් එකෙන් දැන්ම අපේ ඇප් එකත් එක්ක එකතු වෙන්න. Facebook එකෙන් සහ WhatsApp එකෙන් සල්ලි හොයන ක්‍රම ගැන මම වීඩියෝස් දෙකක්ම කරලා තියෙනවා. ඉතින් ඔයාලට මම මේ වීඩියෝස් දෙකේ ලින්ක් දෙකත් පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ දාන්නම්. ඒකත් බලලා ඔයාලට අයිඩියා එකක් ගන්න පුළුවන් මේ ගැන. එහෙනම් පාර්ට් ටයිම් ජොබ් හොය හොය ඉන්ටර්විව් ගානේ රස්තියාදු වෙලා ගෙවපු කාලයට තිත තියලා අපිත් එක්ක එකතු වෙලා ඔයත් සාර්ථක වෙන්න. එහෙනම් ඔයාලට සුබ දවසක්.